හයි බොයිස්, මොකද වෙන්නේ? අද පොඩ්ඩක් ඉන්ට්‍රෝ එක වෙනස් වුණා වගේ. ඒව අදාළ නෑ. අද මම ගෙනත් තියෙන්නේ Vice City Next Gen Edition එක. ඔයගොල්ලෝ දන්නවත් ඇති මේ දවස්වල YouTube එකේ හිට් එකක් කරලා තියෙන්නේ Vice City Next Gen එක. මං ඒක ගත්තා. පොලිසිය තමා හොඳටම විශාල කරදරයක් වුණා නේ මේ. කරේ අපිට. ඒ වැඩ නෑ. අපි යමු මිෂන් එකක් ප්ලේ කරලා බලමු. නැත්නම් ඉතින් කරන්න දෙයක් නෑ නේ මේකේ. අපි මොකද්ද කරන්නේ? අපි මිෂන් එකක් කරන්න ඕනේ දැන්. නැත්නම් නිකන් ඉන්න බෑනේ. අපි වාහන ටික පුළුවන් තරම් කුඩු කරගෙන කුඩු පට්ටම් කරගෙන නැති වෙන්න හයියක් කරලා අපි මිෂන් එකක් කරලා අපි යමු. පට්ට ලස්සනයි ගේම් එක නම්. කියලා නෑ GB පහයි උනේ මට නම් ගේම් එක. සුපිරියටම ග්‍රැෆික් නම් තියනවා ඉතින් නෙක්ස්ට් ලෙවල්. Nice. Remaster එක දැන් දැක්කනේ ඩ්‍රිෆ්ට් එක විතර වාහන කුඩු කරගෙන යන්නේ. හරි ඒ වැඩක් නෑ. අපි යමු මිෂන් එක ප්ලේ කරන්න. හරි අපි ඒ කොල්ල බලමු. කෝ යකෝ ගෑනු කෙනා? කෝ අර ගේ ඇතුළේ යන්න හොඳ අපි? අයියෝ ඉතින් පලයන් ඉතින් දැන් පයින්ම ගේ ඇතුළට. මොකද්ද යකෝ කිව්වේ මට? කුඩු. හයි ආ ආ කොපිරයිට් දන්නේ නෑ. මේක රේඩියෝ ඔෆ් කරන්න කොහොමද මන් දන්නේ නෑ. ආ හැබැයි මොනවද සුපිරි සවුන්ඩ් එක. ආ ඔය ආ අම්බෝ ඇති දැන් එලි වෙලා තියෙන්නේ. කට් සීන් වැඩි මේකේ. ලකිරි වණ්ඩියක් තියෙන අපිට ඉස්සරහා පේන්න තියෙන වණ්ඩිය. අම්මට්ට සීයා. කැරකිලා ගියා. විශාල කරදරයක් වුණා නේ මේක. What the hell? වාහනේ ලෙලන්න ඉගෙන ගනින් මහත්තයෝ. ඊ ඌ හිටගෙන ඉන්නවනේ බං. අඩ අඩ අර කරන්ට් එක එහෙම. අරින්නේ නෑ, අරින්නේ. අර අර අයියෝ. අලම් තර කයිෆ ෆාල රබ්බුක බිහ සහ බි. ශික්කේ. අවුල නෑ, අවුල නෑ, අපි යමු මිෂන් එක ගන්න. බයිසිකල් වැඩක් නෑ අපිට. ඔක්කොම කුඩ්ඩු කරගෙන කුඩ්ඩු පට්ටම් කරගෙන යන්න ඕනේ. එක වාහනයක් තියන්න නොදැන. ඔය මේක මගේ ඒරියා එක. අරේ ඕගොල්ලෝ මොනවද හිතන්නේ ඉතින් මගේ වීඩියෝ වලට? හොඳයි නම් පල්ලා කමෙන්ට් එකක් දාගෙන එන්න. ඔයගොල්ලෝ කමෙන්ට් එකම දාන්නේ නෑ වගේ. අපි තාම ඉතින් කමෙන්ට් එකක් දාද්දි ඉතින් අපිටත් හොඳට ආතල් එකට වීඩියෝ කරන්න එකක් හිතෙනවා. ඔය බලලා කමෙන්ට් කරන් යන් ඊළඟට මොකද්ද ගේන්න ඕනේ වීඩියෝ එක කියලා. යාළුවනේ කට් සීන් එක ඉවරයි. වැස්සකුත් එන්න යන්නේ අපේ පැත්තේ. ඒ හදිසියේ මූත් හැප්පුණා. මේ වැඩක් නෑ ගොරවන හොඳට මේ පැත්තේ. අකුණු ගාලා මැරෙන්න කලින් යාළුවනේ අපි මිෂන් එක ඉවර කරලා දාමු. අපිට මොකද්ද ගන්න කිව්වේ? අපි අර ඇඳුමක් වගේ තියෙන පැත්තට නේද යන්න ඕනේ. අපි යමු ඉක්මනට මිෂන් එක ඉවර කරලා දාන්න. නැත්තම් බෑනේ යාළුවනේ. අපි යමු අයින් යන්න වාහන. අකුණු ආ ආ හරි හරි වාහන දොර වහන්න ඕන නෑ. වාහන තිබ්බ තැන තිබ්බ දැන් අපි යමු ඇඳුමක් දාගෙන එන්න. ඇඳුමක් දාන්න නේද යන්න තියෙන්නේ. හරි හරි කට් සීන් එපා පුතේ, කට් සීන් එපා. අම්මට කොට ගාලා ඉන්නේ ගැම්ම. ආ දැක්කනේ වණ්ඩියකුත් ආ නයිස් බයික්. ඉතින් බයික් එක නම් බයික්. අපි ගමු බයික් එක යමන් හුත්තෝ ඉස්සරහට. කුණුහරුප පයින්නවා. ඔయ్యේ බර පන්තියෙන් වහිනා මෙහෙ. නෝ මයි බයික් මටත් දාලා නෑ මල්ලි, මං ගත්ත බයික් එක. කාම්මිය අම්මට විල ගහන් යන්නේ දැක්කනේ වැඩ. හැබැයි මේකේ තියෙන එකම අඩුව තමයි නිකන් බයික් එක ලිස්සනවා වගේ. මේ ලිස්සනවා වගේ එන්නේ එක තමයි මං දැක්කේ මේකේ එකම අඩුව. තව තියෙන අඩු. අඩු ඒ වැඩක් නෑ. අපි යමු මේකේ වීල් ගහන්නේ කොහොමද කියලා මං දන්නේ නෑ. අපි පතුරු වරණ පාරේ මේක අපේ පාර අපේ පැත්තේ අපේ පැත්තේ මාර සිද්ධි. හොඳට කියන්න මේක මල්ලි. ආ මේ ෂේප් එකේ මං මාරු වෙද්දි අස බලන් මං කොල්ල සල්ලි අපේ පැත්තේ. ආ අපේ පැත්තේ අම්මට සුවරේ ඉතින්. ඕ නදියා අම්මේ. ආ නයිස් ලගිරි නයිස් බොක්ක.. ෆෑන් කෙනෙක් අපේ වීඩියෝ බලන්න. ඒවත් දාලා නෑ අරින පතුරු යන්න. ආ නංගි නංගි එන්න නංගි නංගි එන්න. හරි නංගි නගින්න බලන්නට. කො බයික් එක? අම්මේ ආ නංගි නගින්න. හරි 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 අකුණු ගාන අද්ද මං පිච්චිලා මැරෙන අද්ද වීඩියෝ දාන්න බැරි යාළුවනේ ඔයාලට. නංගි ඉක්මනට ගිහින් බස්සලා වීඩියෝ ඉවර කරලා දාමු නංගියේ. අර්නා දැන් මේක අපේ පැත්ත මාර්ස් දිහා ලිස්සලා ගන්නේ ඈ. නංගිට කොහෙට යන්න ඕනේ? නංගි නංගි විසික්කුණා. නංගි මැරුණාද? නංගි නෑ නේ. නංගි ගියා වන්නි. ඒවත් දාලා නෑ නංගි, අපි යමු අපේ ගමන අන්තය දක්වා. ෂෝට් කටක් එහෙම නැද්ද බලන්න. අස්සකින් මුල්ලකින් දාන්න මේ තියෙන රිසිල් අම්මට සිරි. නංගිට කොහෙටද යන්න ඕනේ නංගියේ? කියන්න නංගියේ මං ඕන තැනකට දාන්නම් ඔයා මරන්න නැතුව එක්කන් ගිහිලා පොඩ්ඩක් තුවාලයි. පාර මැද්දේ වාහන දාන්න බා, පොලිසිය අදාළ නෑ. විෂන් එක නම් විෂන් එක ඈ. පොලිසිය අදාළ නෑ, සල්ලි වලට ඕන දෙයක්. කුඩි චුට්ටක් ගන්න සල්ලි හොයාගන්න ඕන නිසා ඕන දෙයක්. ආයේ දැක්කනේ බ්‍රේක් පාර. අම්බෝ නංගි පල යන්න එහා කුණු ගානා බරපන්තියේ පල යන්න නංගියේ. මිෂන් පාස් කියලා වැටුණා. එහෙනම් යාළුවනේ අදට මම ගිහින් එන්න. මම යන්නේ වෙන මොකටවත් නෙමෙයි. මෙහෙ හොඳටම වහිනවා. කරන්න දෙයක් නෑ. අකුණු ගහනවා. අකුණු ගහලා PC එකට අකුණක් එහෙම ගහලා පිච්චුනොත් අන්තිමේදී රෙකෝඩ් වීඩියෝ දාන්න විදියකුත් නෑනේ. එහෙනම් අදට මම ගිහින් එන්න. මේ බලපු හැමෝටම සුබම සුබ දවසක්..